හෙලෝ, අපි ඉන්නේ ඩුබායි වල අපේ ලංකාවේ සහෝදරයෙක්ගේ තැනක. ඔයගොල්ලෝ දන්නවද හැමෝගෙම සිහිනයක් තමයි සුපිරි වාහනයක් පදින එක. එහෙම නැත්නම් කෝටිපති වාහන පදින එක. ඒ වාහනත් පැද්දට ඔයගොල්ලෝ දන්නවද එකම ප්ලේට් නම්බර් එකට වාහන කලෙක්ෂන් එකක් තියෙන ලාංකිකයෙක් ඉන්නවා කියලා ඩුබායි වල. මෙන්න තියෙනවා ගයිස් එයාගේ වාහන කලෙක්ෂන් එක. මෙන්න නම්බර් එක 7301 දැක්කොත් කතා කරන්න. මෙන්න තියෙනවා Mercedes Benz. මේ පැත්තෙන් තියෙනවා Toyota Land Cruiser එකක්. ඒකත් එකම නම්බරෙන්. මෙන්න තියෙනවා අපි හැමෝම ආස Defender එක. මෙන්න Defender එකක් තියෙනවා ගයිස් ඒ නම්බර් එකෙන්. පෙන්නලා ඉවර නෑ. මෙන්න තියෙනවා Range Rover. ඒකත් එකම නම්බර් එක. මේ අවුරුද්දේ රිලීස් වුණ Nissan Patrol එකක් තියෙනවා මේගොල්ලෝ ගාව. ඒකත් එකම නම්බර් එකෙන්. තියෙනවා Cadillac Escalade. ඒකත් 2021 මොඩල් එක. හැමෝම ආසයි තමන්ගේ ජීවිතේ ලස්සනට ගත කරන්න. සිහින හොයාගෙන ආපු අය ජීවිතේ දිනපු මිනිස්සු ඉන්න පිරුණු රටක් තමයි ඩුබායි කියන්නේ. ඉතින් මෙන්න අපි අද පෙන්නන්න මේ වාහනවල සැබෑ හිමිකරුවා. මෙන්න ඉන්නවා SS Sanath Kumara අයියා. ඒ වගේම එයාගේ ආදරණීය මෑණියන් ඩුබායි වලට ඇවිල්ලා තමන්ගේ ජීවිතේ වෙනස් කරලා තමන්ගේ ආදරණීය අම්මත් එක්ක මේ හැමදේම කරගෙන යන SS Sanath Kumara අයියලාගේ ගෙදර තමයි අපි ඉන්නේ. ඉතින් ඕගොල්ලෝ දැක්කනම් එයාගේ මේ තියෙන වාහන කලෙක්ෂන් එක ඇත්තටම අපි හැමෝටම ලොකු උත්සාහයක්, ලොකු උනන්දුවක් දරලා එතනට එන පොඩි මොටිවේෂන් එකක්. ඉතින් ඔන්න හැමෝටම